හැලෝ යාළුවනේ, මේ මගේ YouTube එකේ පළවෙනි වීඩියෝ එක. අඩුපාඩු තියෙනවා නම් කියන්න. මං අද කියලා දෙන්න යන්නේ TikTok එකේ බූස්ට් එකක් ගහලා ලයික් වීව්ස් ගන්න විදිය. වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. මුලින්ම යමු TikTok එකට. දැන් ඔයගොල්ලන්ට පේනවා මේකේ වීව්ස් තියෙන ගාන. වීව්ස් දැන් මෙතනට ගිහිල්ලා ලින්ක් එක කොපි කරගන්න ඕනේ. දැන් කොපි වුණාට පස්සේ ආපහු බැක් වෙනවා අපි එතනින්. ඊට පස්සේ ඔයගොල්ලෝගේ ෆෝන් එකේ තියෙන ඕනම වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. මම මේකට Chrome එක පාවිච්චි කරනවා. ඔයගොල්ලෝ සර්ච් කරන්න ඕනේ NREER.com කියලා. ඊට පස්සේ දැන් මෙහෙම තැනකට එනවා. දැන් අපි ඉස්සෙල්ලා කොපි කරගත්ත ලින්ක් එක ගහන්න ඕනේ මෙතන. ඊට පස්සේ සර්ච් දෙන්න. දැන් අපිට ලයික් ද views ද කමෙන්ට් ද කියලා ඉල්ලනවා. මම මේකේ මුලින්ම දෙනවා views. හරි, ඒක වැට්ටා. දැන් අපි යන් ආපහු TikTok එකට ගිහිල්ලා බලන්න අපේ views ටික වැටිලාද කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මේකට views 1000 ගාණක් ගිහිල්ලා තියෙනවා. ඉස්සෙල්ලා එහෙම තිබුණේ නෑ. මේකෙන් ලයික් ගන්න පුළුවන් එක පාරකට 17 ගානේ ඇති වෙන්න ගත හැකි. එහෙනම් අපි ආපහු තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.